මේ සිද්ධිය වෙන්නේ මං ඒ ලෙවල් කරන කාලේ. තරුණ මදේ ඉහටම ගහලා නාහෙට අහන්න නැති ගැටවර කාලේ. මටත් හිටියා මං වගේම ගති තියෙන විසේ කුරුට්ටු කීප දෙනෙක්. කොහේ ගියත් අපි එකට. එතකොට අපි හිටියේ වලි එහෙම හොය හොය යන කාලේ. අහල පහල කොහේ හරි ගේමක් යනවා කිව්වොත් අපි එතන ඉන්නවමයි. ඉස්කෝලේ ඇරිලා ටියුෂන් ක්ලාස් එකට යන්නේ නමට විතරයි. ඉගෙන ගන්නවට වඩා හැමදාම මොකක් හරි නඩුවක් දාගෙන තමයි ගෙදර එන්නේ. ගෙදරිනුත් සෑහෙන්න බරබරේ. ඒත් ඒවා ඒ කණෙන් අහලා මේ කණෙන් පිට කරනවා. සත 5කට ගණන් ගත්තේ නැහැ. මේ සිද්ධිය වෙච්ච දවසත් මහා අමුතුම දවසක්. උදේ ඉඳන් අහසත් නිකන් බුම්බගෙන හිටියේ හරියට ඉස්සරහට එන ලොකු විනාශයක පෙර නිමිති කියන්න වගේ. මමයි මගේ අතිජාත මිත්‍රයෝ ටිකයි පන්තියේ ඉවර වෙලා hina වෙවි කතා කර කර පාර දිගේ පයින්ම එන ගමන් හිටියේ. එක පාරටම අපේ පැත්තට කවුරු හරි දුවගෙන එනවා පෙන්නා. ඒ හරි ලස්සන තරුණ අක්කා කෙනෙක්. හැබැයි මූණේ තිබුණේ පරාණ බයක්. හති දාගෙන අපේ ගාවට දුවගෙන ආපු ඒ අක්කා එක පාරටම මගේ අතකින් අල්ලගත්තා. මල්ලි, අනේ මල්ලිලා මාව බේරගන්න. හරුන් දෙන්න මගේ පස්සෙන් එනවා. අනේ මට බයයි. උදව් කරන්න මල්ලි. එයා කිව්වේ වෙවුල වෙවුල. නලලෙන් දාඩිය බේරෙනවා වතුර වගේ. ඇත්තටම එයාව දැක්කහම අපිත් නිකන් හොල්මන් වුණා වගේ. එයා අත දික් කරලා පෙන්නපු පැත්තෙන් කවුදෝ අයියලා දෙන්නෙක් එනවා පෙනුණා. උන්ට තිබුණේ හරිම මැර පෙනුමක්. හරියට නිකන් කුඩුකාරයෝ දෙන්නෙක් වගේ. ඔන්න දැන් අපේ ඇඟ ඇතුලේ හිටපු සත්තුත් අවදි වෙන්න ගත්තා. තරඟේ වීරයා වෙන්න ලැබෙන අවස්ථා අපිත් ලේසියෙන් අත්තරින් නෑනේ. අනිත් එක ලස්සන කෙල්ලෙක් ඉස්සරහා. එයා අසරණ වෙලා ඉද්දී බලාගෙන ඉන්න තරම් නිවටය නෙවෙයි අපි කියලා පෙන්වන්න අපිටත් ලොකුවටම ඕන වුණා. හරි හරි බය වෙන්න එපා අක්කේ. අපි ඉන්නවනේ. පැනපු ගමන් මං එහෙම කිව්වා. අපි සෙට් එකේ ඒ වෙලාවේ 5 දෙනෙක් හිටියා. අරුන් දෙන්න අපි කිට්ටුවටම එනකොට අපි පොඩ්ඩක් පාර හරස් කරා. ඇයි තොපි බොකෝ පොළෑවියකේ යන්න මෙතනින්. දෙන්නගෙන් එකෙක් ලොකු සද්දයක් දැම්මා. අපිත් ඇරියේ නෑ. බහිම්බස් වීම වැඩි වෙන්න ගියේ තප්පර ගාණයි. වචනෙන් පටන් ගත්ත දේ අතින් පයින් කෙලවර වෙන්න වැඩි වෙලාවක් ගියේ නෑ. මමයි මගේ සෙට් එකයි අරුන් දෙන්නට නෙලන්න ගත්තා අම්බානකට. ඒ වෙලාවේ පාර අයිනේ තිබුණා පරණ බිල්ඩිමක් හදන තැනක දාලා ගියපු බඩු වගයක්. රණ්ඩුව යන අතරේ මගේ අතට අහුුනේ අඟල් කීපයක් දිග බර යකඩ පටි කෑල්ලක්. ඒ වෙලාවේ මට ඕන උනේ ඌට පාරක් ගහලා පන්නන්න විතරයි. හැබැයි කලබලේ වැඩිකමට මං වනපු පාර චටාස් ගාලා උගේ ඔළුවටම වැදුනා. තප්පරයක් ගියේ නෑ. අර උගේ ඔළුවෙන් ටැප් එකක් ඇරියා වගේ ලේ කලන්න පටන් ගත්තා. ඌ එහෙම්මම එතනම වැටුණා. ඒක දැක්ක ගමන් වටේ හිටපු මිනිස්සු මෙන්න මුන් මිනී මරනවෝ කියලා කෑ ගහන්න ගත්තා. ටිකකට කලින් අපිව මෙහෙම අමාරුවේ දාලා අපෙන් උදව් ඉල්ලපු අක්කා කොහේ ගියාද නැහැ. මිනිස්සු එකතු වෙලා අපිට බනින්න පටන් ගත්තා. තුවාල වුණ එකාගේ යාළුවා උගේ දබරගිල්ල මගේ නහයි ගෑවෙන නොගෑවෙන තරමට දික් කරා. මගේ කකුල් දෙක මැඩ්ලින් ගහන්න ගත්තා. ඒ ඇස් දිහා බලන්න බැරි තරම් වෛරයකින් පිරීලා තිබුණා.
බෝ මරණමයි. මතක තියාගනින්. එහෙම කියලා අර ලේ පෙරාගෙන ඉන්න එකවත් උස්සගෙන ඌ ගියේ අපේ මරණ වරෙන්තුව ලියලා වගේ. අපිත් හොඳටම බය වුණා. ඒත් එළියට පෙන්නුවේ නෑ. කොහොම හරි වලිය ඉවර වෙලා අපි ගෙවල් වලට ගියා. ඒ වුණාට එදා රෑ මට නිින්ද ගියේ නෑ. අරු ඇඟිල්ල දික් කරලා කියපු කතාව මගේ කන් දෙක අස්සේ සැරෙන් සැරේ දෝංකාර දුන්නා. සති දෙකක් විතර ගෙවුණා. අපිත් ටිකක් පරිස්සමෙන් හිටියා. හැබැයි කාලයත් එක්ක ඒ බය ටික ටික මැකීගෙන ගියා. මාසයක් විතර ගියාට පස්සේ මට ඒක අමතකම වෙලා ගියා. ඒ වුණාට ඊරනම අපිට ලෑස්ති කරලා තිබුණේ වෙනමම කෑමක්. දවසක් ඉස්කෝලේ ඇරිලා මමයි තව යාළුවෝ දෙන්නෙකුයි ගෙදර එන ගමන් හිටියේ. පාර ටිකක් පාළුයි. එක පාරටම ත්‍රීවිල් දෙකක් ඇවිත් අපේ ඉස්සරහයි පිටිපස්සේ නතර කරලා පාර හරස් කරා. මගේ පපුව ගැහෙන්න ගත්ත විදියට මං හිතුවේ හෘදේ වස්තුව පපුව කඩාගෙන එළියට පණී කියලා. කොළුකමට ආතල් එකට පැටලුණාට මේ පාර නම් ලේසි වෙන එකක් නෑ කියලා මගේ හිත කියන්න ගත්තා. ත්‍රීවිල් එකෙන් ඉස්සල්ලම බැස්සේ අර එදා පාරේදී අපිට ඇඟිල්ල දික් කරපු එක. ඌත් එක්ක තව සෙට් එකක්ම බැස්සා. මාව මතකයිනේ. ඌ ඇහුවේ hina වෙලා. මට පෙනුනේ ඒ hinaවේ තිබුණේ මගේ මරණය. ඊළඟ විනාඩි කිහිපය නිකන් හීනයක් වගේ. උන් ටික අපිට නෙලන්න ගත්තා කවදාවත් කාපු නැති විදියට. හරියට නිකන් දන්සල් පොලිමක් වගේ. එකා පිටිපස්සේ එකා ඇවිත් පැන පැන අපිට ගහනවා. මටයි යාළුවෝ දෙන්නටයි කරන්න දෙයක් තියා කරන දෙයක් හිතා ගන්නවත් ඉඩක් දුන්නේ නැහැ. අපි තුන් දෙනාට 10-12 දෙනෙක් වට කරලා ගහනවා. ඔහොම කකා ඉද්දි අපේ වාසනාවට එතනට දෙයියෝ ඉවුවා වගේ සෙට් එකක් ආවා. මගේ යාළුවෙක් ඉන්නවා බක්කා කියලා. උගේ අයියලා සෙට් එක ඒ වෙලාවේ ඒ ළඟ කඩේක ඉඳලා තියෙනවා. අපිට ගහනවා දැකපු ගමන් බක්කගේ අයියලා ටික කෑ ගහගෙන පැනලා අරුන්ට ගහන්න ගත්තා. දැන් එතන මහ යුද්ධයක්. අපිටත් පණ ආවා. වැටිලා හිටපු අපිත් නැගිටලා උන්ට පැන පැන ගැහුවා. අන්තිමට අර සෙට් එක ත්‍රීවිල් වල නැගලා පැනලා ගියා. හැබැයි යන්න කලින් අරු ආයෙත් මගේ දිහා බැලුවා. උඹේ ගියේ කොහෙද කියලා මන් දන්නවා. උඹව මම ඉවරයක් කරනවමයි. බලපන් පරයා. එහෙම කියලා උන් යන්න ගියා. එදායින් පස්සේ මගේ ජීවිතේ අපායක් වුණා. මට තර්ජන වැඩි වුණා. දවසක් මං ගෙදර ඉද්දී අපේ ගේ ඉස්සරහා පාරේ බයික් එකක් රේස් කරන සද්දයක් ඇහුණා. මං හොරෙන් ජනෙල්ලෙන් බලනකොට දැක්කේ අරුව. ඌ අපේ ගේ දිහා බලාගෙන බයික් එක රේස් කර ටිකක් වෙලා ඉඳලා යන්න ගියා. මට බය හිතුණා. මේක ඉවර වෙන්නේ මිනිහක් මැරිලාමයි කියලා මට හිතුණා. අපි හොඳට දන්න කියන අපේ තාත්තලා සීයලට ඉඳන් හරිම හිතවත් වෙද මහත්තයෙක් ඉන්නවා. වයසයි. උන්දට අපි කියන්නේ වෙද ආතා කියලා. ආතා ටිකක් අමුතු කෙනෙක්. එයා බෙහෙත් විතරක් නෙවෙයි ඔය මන්තර ගුරුකම් වැඩටත් මාරම දක්ෂයා. හැබැයි වැඩි කතාවක් බහක් එහෙම නැහැ. ඒ වුණාට වැඩ නම් ආයේ කිරි ගහට මෝල් ගහෙන් යන්න වගේ තමයි. අපේ සීයාගේ හිම හොඳ හිතවතේ. තව අපේ පවුලේ ඔය එක දේවල් වලට උන්දගේ උදව් අරන් තියෙනවා. පොර වැඩෙක් නිසා අන්තිමට මං තීරණය කරා වෙදා තව හම්බ වෙන්න. මං ගිහිල්ලා විස්තරේ කිව්වා.
තෝපිලාට ඉතින් මදනයා ගැහුවම කියන්නේ කොහන්නේ මොනවාද කියලා නිච්චි නෑනේව. තව ඵලයන් ඔය වාගේ කුණ්ඩවාද හොයාන. ඊට පස්සේ මෙහෙ දුවගෙන වරෙන් බේරගන්න කියාන. නෝසන්දාලය. ආත දෙසනවා කනේ ඇබ ගහගන්නම. මං ඔළුව බිමට නවාගෙන අහගෙන හිටියා. හරි. දැන් ඕකට කොරන්ට තියෙන්නේ එකම දෙයයි. ඌව මට්ටු කොරන්ට ඕන නම් උඹ ගිහින් ඌ ඇඳපු ඇඳුමක නූල් පොටවල් 3ක් ගෙනෙන්. වෙදාතා එහෙම කිව්වා. මට දෙලෝ රත් වුණා. අනේ වෙදාතේ උගේ ළඟට යන්න ගියොත් මට නූල් පොටවල් ගේන්න නෙමෙයි ඌ මාව නූලක එල්ලයි. අනේ ආතේ ඌ මාව මරන්න හොයන්නේ. වෙදාත ටිකක් වෙලා කල්පනා කරා. ඒකත් එහෙමද? එහෙමනම් මෙහෙම කරහන්. ගෙහුල්ලා මිනිසුන්ට පෑගෙන්නේ නැති තැනකින් වැලි මිටවල් 7ක් ගෙනෙන්. මමයි මගේ යාළුවෙකුයි එදා හැන්දෑවෙම ගියා පරණ වෙලක් ගාවට. ඒ හරියේ මිනිස්සු යන්නේ නැති තැනකින් අපි කොහොම හරි වැලි මිට 7ක් හොයාගෙන රෑ වෙලා වෙදාත ගාවට ගියා. ආතා පැයක් විතර ඒ වැලි ටිකට මතුරන්න ගත්තා. එයා මතුරන අතරතුර කියන දේවල් මට තේරුනේ නැහැ. නිකන් දෙමළ වගේ අමුතු භාෂාවක් එයා කියවන්නේ. මම බලාගෙන හිටියේ පණ ගැහි. අන්තිමට වෙදා ආතා ඒ මතුරපු වැලි ටිකක් බුලත් කොලයක ඔතලා මගේ අතට දුන්නා. ඉඳා මේක ගන්නේ. දැන් කිසි දෙයකට බය වෙන්න එපා. උඹ ඔය බුලත් කොලේ ඔතාපු වැලි ඩිංග දකුණු අතේ ගුලි කොරාන. ඕ ඉස්සරහට ගිහිල්ලා බය නැතුව උගේ වම් කම්බුලට වම් අතින් පාරක් ගහපිය. හැබැයි පුතෝ මතක තියාගන්න මේක උඹ දවස් 3ක් ඇතුළත කරන්ට ඕන. එහෙම කොළොත් ඌ ආය උඹේ පැත්ත පලාතේ එන්නේ නැහැ. වැලි මිටත් අතේ තියාගෙන මං එළියට ආවා. ඒත් දැන් මගේ ඔළුවේ වැඩ කරන්නේ එකම ප්‍රශ්නයයි. මං කොහොමද ඌ ළඟට යන්නේ? කොයි වෙලේ බැලුවත් ඌ ඉන්නේ තනියම නෙවෙයි. හෙන සෙට් එකක් එක්ක. වෙදාත කිව්ව විදිහට මං ඌට ගහන්න ගියොත් උන්දට එන්න වෙන්නේ මගේ මලගෙදරට තමයි කියලා මට හිතුණා. ඒත් දැන් තියපු අඩිය ආපස්සට ගන්න බෑ. ඔව් මං ඌට ගහනවා. වෙදාතගේ ගෙදරින් එළියට එනකොට රෑබෝ වෙලා තිබුණා. උන්ද කිව්ව විදිහට මේක දවස් 3ක් ඇතුළත කරන්න ඕන. හැබැයි ඒක කියන තරම්නම් ලේසි නෑ කියලා මං දැනගෙන හිටියා. පළවෙනි දවස උදා වුණා. මං උදේ ඉඳන් හිටියේ පට්ට අසහනයකින්. ඉස්කෝලේ යනකොටත් එනකොටත් මං බෑග් එකේ පැත්තක අර වැලිමිට පරිස්සමට තියාගෙන හිටියා. මගේ යාළුවෝ ටිකත් මට සපෝට් එක දෙන්න වගේ හිටියට උන්ගේ මූණුවලත් තිබුණේ අද නම් මුගේ අවසානයේ තමයි වගේ පෙනුමක්. අපි හවස් වෙනකම්ම ඌ හෙව්වා. ඌ ඉන්න තැන්වලට හොරෙන් ගිහින් බැලුවා. ඒත් පුදුමේ කියන්නේ හැමදාම පාරේ ඉන්න එක එදා දවසේම පේන්නේ හිටියේ නෑ. මට පොඩි සහනයක් දැනුණා. හැබැයි ඒත් එක්කම වෙලාව ඉවර වෙගෙන යනව නේද කියන බයත් හිතට ආවා. ඔන්න දෙවෙනි දවසත් උදා වුණා. අද තමයි තීරණාත්මක දවස කියලා මං හිතාගත්තා. යාළුවෝ සෙට් එකත් එක්ක හැන්දෑවේ ඌ නිතරම ගැවසෙන හන්දිය පැත්තට ගියා. අඩු මචං අන්න අරු ඉන්නවා. මගේ යාළුවෙක් රහසෙන් කිව්වා. මං බැලුවා. පාර අයිනේ බයික් 4-5ක් නවත්තගෙන
10-12 දෙනෙක් විතර සෙට් එකක් වට වෙලා ඉන්නවා. උන් hina වෙවි සිගරට් බිබි පොරවල් වගේ හිටියා. මට එකපාරටම කකුල් දෙක වෙවුලන්ට ගත්තා. මං අත දාලා බෑග් එකේ තිබුණු වැලිමිට දකුණු අතට ගත්තා. ඒක අල්ලනකොට අමුතු ගැම්මක් වගේ දැනුණත් අර සෙට් එක දැක්කහම ඒ ගැම්ම හුලංගිය බැලුමක් වගේ බැහැලා ගියා. අපි 4-5 දෙනෙක් හිටපු නිසා හෙමින් උන් ඉන්න පැත්තට ඇවිදගෙන ගියා. ඌ මාව දැක්කා. දැක්කපු ගමන් ඌ යාළුවන්ට මොකද්ද කිව්වා. එකපාරටම මුළු සෙට් එකම අපේ පැත්තට හැරුණා. ඌ බයික් එකෙන් බැහැලා ඉස්සරහට ආවේ හරියට නිකන් ගොදුරක් දැකපු සිංහෙක් වගේ. වැඩේ අල වුණා. මං හිතුවේ ඌ ළඟටම ගිහින් ගේම දෙන්න. ඒත් උන් 5-6 දෙනෙක් එකපාරටම අපේ පැත්තට පන්නගෙන ආවා. අල්ලපියව ඕකව කියලා කෑ ගහනකොට මගේ වීරකම කොහේ ගියාද නෑ. වේදාතයි වැලිමිටයි බල්ලට දාලා මං හැරුණ ගමන් පණ එපා කියලා දිව්වා. මං විතරක් නෙවෙයි මගේ යාළුවෝ සෙට් එකක් දිව්වා. පැයක් විතර යනකම් මගේ පපුවේ ගැස්ම නතර වුණේ නෑ. දෙවෙනි දවසත් ඉවරයි. දැන් ඉතිරි වෙලා තියෙන්නේ එකම එක දවසයි. තුන්වෙනි දවස. ඒ කියන්නේ වැඩේ ගොඩ දාගන්න තියෙන අන්තිම දවසත් උදා වුණා. එදා මං ඉස්කෝලේ ගියේ මොනා වුණත් අද මේක ඉවර කරනවා කියන තීරණය අරගෙන. හැබැයි ඇතුලෙන් මං හිටියේ මරණ බයෙන්. ඉස්කෝලේ ඇරිලා එනකොට මං වැලිමිට බෑග් එකෙන් අරන් දකුණු අතට ගත්තා. අපි හන්දිය දිහාවට එනකොටම මං දැක්කා අමුතු සීන් එකක්. අරු බයික් එකක ඉන්නවා. හැබැයි තනියම නෙවෙයි. උගේ පිටිපස්සේ ලස්සන කෙල්ලෙක් ඉන්නවා. පෙනුමෙන් උගේ ගෑනු ළමයා වගේ. මං හිතුවා අද තමයි chance එක කියලා. මොකද කෙල්ලෙක් ඉස්සරහා ඉද්දි ඕනම එකෙක් ටිකක් තැම්පත්කමට හැදියාවට ඉන්න හින්දා මම මගේ යාළුවෝ සෙට් එකත් එක්ක කෙලින්ම ඌ ඉන්න පැත්තට ගියා. ඌ මාව දැක්කා. කෙල්ල ඉන්න නිසා ඌටත් පැනලා යන්න බෑ. වීරයා වෙන්නත් ඕන. ඌ බයික් එකෙන් බැස්සේ හරියට නළුවෙක් වගේ. තොට ඊයේ දුවලා ඇති උනේ නැද්ද? ඌ ඇහුවා. එහෙම අහන ගමන් ඌ මගේ දිහාවට ආවා. මං වෙවුලනවා. ඌ එකපාරටම මගේ ෂර්ට් එකේ කොලර් එකෙන් තත කරලා අල්ලගත්තා. අද තෝ මරලා තමයි මම පස්ස බලන්නේ. ඌ කෙල්ල ඉස්සරහා වැඩ්ඩා වගේ මට තර්ජනය කරා. ඒ වෙලාවේ මට වෙදාතව මතක් වුණා. මං ඇස් දෙක පියාගෙන බුදු වෙදාතේ මාව බේරගනින් කියලා හිතෙන් කියාගෙන මුළු හයියම දාලා මගේ වම් අත දිගෑරලා උගේ කම්බුලට පාරක් ගැහුවා. හැබැයි වැඩේ කියන්නේ මගේ බය වැඩි කමටද කොහෙද මං වනපු පාර උගේ කම්බුලට හරියට වැදුන්නේ. ඒක නිකන් ගෑවි නොගෑවි ගියා වගේ. ඒත් එක්කම ඌට මාරය ආවෙස වුණා. තෝමට ගැහුව නේද කියනව විතරයි මට මතක. උගේ දකුණු අතේ මිටමලෝපු පාර මගේ නහයටම වැදුනා. ටකස් ගාලා සද්දයක් ආවා. මගේ නහයෙන් රස්නෙට ලේ ගලන්න පටන් ගත්තා. මට තරු පෙනුණා. ඇස් දෙකෙන් කඳුළු කැට කඩාගෙන වැටුනේ හරියට වාන් ඇරපු සොරබොර වැව වගේ. මුළු ලෝකෙම කැරකෙනවා වගේ මට දැනුණා. ඉවරයි. අද මං ඉවරයි. මට එහෙම හිතුණා. අරු ආයෙත් අත ඉස්සුවේ තව පාරක් ගහන්න. මං මරණ බයට වැලි ටිකත් ගුලි කරගෙනම ආයෙත් වම් අත හොද්දට දිගෑරලා අරුට පාරක් ගැහුවා. මගේ වෙලාවට මෙන්න ඒ පාර නම් පටස් ගාලා හරියටම උගේ වම් කම්මුල සමතලා වෙන්නම වැදුනා. ඒ වැදුනත් එක්කම මහා පුදුම දෙයක් වුණා. ඌ එක පාරටම ගල් ගැහුණා. ඌ මගේ කොලර් එක අතෑරියා. මං බලාගෙන ඉද්දිම උගේ මූණේ තිබුණු රෞද්‍ර පෙනුම නැති වෙලා ඒ වෙනුවට මහා නිවට බය ආදු පෙනුමක් ආවා. බුදු අම්මෝ කියලා එක පාරටම මහා හයියෙන් කෑ ගැහුවා. අපි ඔක්කොම හොල්මන් වුණා. බයික් එකයි කෙල්ලවයි එතනම දාලා පාර දිගේ පිස්සෙක් වගේ දුවන්න ගත්තා.
කෙල්ලත් කෑ ගහගෙන උගේ පස්සෙන් දිව්වා. හන්දියේ හිටපු මිනිස්සු මගේ යාළුවෝ ඔක්කොම කටවල් අරගෙන බලාගෙන හිටියා. ඌට මොකද වුනේ කියලා කාටවත් හිතා ගන්නවත් බෑ. නහයෙන් ලේ පෙරාගෙන හිටපු මන් තමයි එතන හිටපු එකම ජයග්‍රාහකයා. නහයෙන් ලේ පෙරාගෙන ඇස් වලින් කඳුළු පනිද්දි මං කෙලින්ම දිව්වේ වෙදාතගේ ගෙදරට. මට ඒ වෙලාවේ දැනුනේ මහ අමුතු හැඟීමක්. අරු මහ හයියෙන් කෑ ගහගෙන කෙල්ලවත් දාලා දුවපු විදිහ මගේ ඔළුවේ මැවි පේනවා. මං වෙදාතලෑ වත්තට ඇතුළු වෙනකොටම උන් දැහිටියේ හාන්සි පුටුවේ ඉඳගෙන පරණ පුස්කොළ පොතක් බලබලා. මාව දැකපු ගමන් වැඩේ නවත්තලා කණ්ණාඩි දෙක උඩින් මගේ දිහා බැලුවා. උඹ ආවා නේද? මොකද ඇවුනේ? තෝ ගුටි කාගෙන ආවේ? වෙදාත ඇහුවේ කිසිම කලබලයක් නැතුව. ආතේ වැඩේ හරි. මං ගැහුවා. හැබැයි ඌ මටත් ගැහුවා. බලන්නකෝ නහයෙන් ලේත් එනවා. මං හති දදා කිව්වා. උන් දැන් හයියෙන් hina වුණා. යකෝ වටේ ඉන්නේ උන් පස්සෙන් පන්නනකොට ඕක කරන්ට පුළුවන්ද? තොට නායෙන් ලේ ආවේ තොගේ වෙලාවට. හැබැයි ඌට වැදුනා නේද? ඌ වෙදාති මං වැලිමිට ගුලි කරගෙනම වමෙන් පාරක් දුන්නා. වැදුන ගමන් මූ කෙල්ලවත් දාලා බුදු අම්මෝ කියාගෙන දිව්වා. ආතේ ඌට මොකද ඇත්තටම උනේ? මං ඇහුවේ කුතුහලෙන්. වෙදාතා හාන්සි පුටුවෙන් නැගිටලා මගේ ළඟට ආවා. හරි. දැන් ඕක ගැන හිතන්න එපා. දැන් ඵලයන් විගහින් ගිහිල්ලා මූණකට හොදලා බෙඩින් කිතක් දාගනින්. හායේ ඌ තෝගේ මූණවත් බලන්නේ නැහැ. මට ඒ වෙලාවේ වෙදාත කියපු දේ ගැන ලොකු විශ්වාසයක් තිබුණේ නැහැ. මොකද අරු කියන්නේ ලේසි පාසු එකෙක් නෙවෙයි. මං හිතුවේ හෙට අනිත වෙනකොට ඌ තව සෙට් එකක් එක්ක ඇවිත් මගේ ගේට් කුඩු කරයි කියලා. හැබැයි ඊට දවස් 3-4කට පස්සේ මට අමුතු දෙයක් අත්දකින්න ලැබුණා. මට වැඩකට ගම්පහ ටවුන් එකට යන්න වුණා. මං පාරේ ඇවිදගෙන යනකොට ඉස්සරහින් එනවා අරු. ඌ මොන්ටානා එක ගාව හිටියේ. ඌව දැක්ක ගමන් මගේ මුළු පංචස්කන්ධෙම සීතල වෙලා ගියා. ඉවරයි. අද නම් මේ ටවුව මැදම මූ මට ගේම දෙනවා. මට එහෙම හිතුණා. මං බයෙන් පාරේ අයිනකට වුණා. හැබැයි උනේ මං හීනකින්වත් හිතපු නැති දෙයක්. ඌ මාව දැක්ක විතරයි. ඌගේ මූණ සුදු මැලි වුණා. හරියට යකෙක් දැක්කා වගේ. ඌ හිටපු තැනම ගල් ගැහිලා තප්පරයක් මගේ දිහා බලාගෙන හිටියා. ඊළඟ තප්පරේ ඌ ආපහු හැරිලා පස්සවත් නොබලා ස්ටේෂන් එක පැත්තට දුවන්න ගත්තා. මාත් එහෙම්ම නතර වුණා. මට නිකම්ම හිනාවක් ආවා. මට බොල මන් දැන් පොරොත් එතකොට. එදා තමයි මට තේරුනේ වෙදාතගේ ගුරුකමේ වැඩේ නූලටම හරි ගිහින් කියලා. එදායින් පස්සේ ඌ මගේ පස්සෙන් එන එක සම්පූර්ණයෙන්ම නැවතුණා. ඒ විතරක් නෙවෙයි මාව දැක්ක තැන ඌ මාව මගහරින්න පටන් ගත්තා. කාලේ හිමින් ගෙවිලා ගියා. දැන් ඒ සිද්ධිය වෙලා අවුරුදු ගාණක් වෙනවා. මම පස්සේ දැනගත්තා ඌ ඒ සිද්ධියෙන් පස්සේ ගමේ වැඩිය පේන්න හිටියේ නෑ කියලා. සමහරු කිව්වා ඌ කොළඹ පැත්තේ රස්සාවකට ගියා කියලා. තවත් සමහරු කිව්වා ඌ රට ගියා කියලා. කොහොම වුණත් මට නම් ඌව ආයේ කවදාවත් දකින්න ලැබුණේ නෑ. ඇත්තටම වෙදාත කියන්නේ හැබෑම දක්ෂෙක්. අවුරුදු 92ක් ඉඳලා උන් දැන් මෙලොවින් සමුගත්තා. ඒත් කරුමි කියන්නේ ආතගෙන් පස්සේ ඒ ශාස්ත්‍රයේ ඉස්සරහට ගෙනියන්න ආතගේ පරම්පරාවේ කාටවත් ඕනකමක් තිබුණේ නැහැ. මමත් ඉතින් ඊට පස්සේ නාහෙට අහන්න නැති වැඩ ටිකක් අඩු කරලා
වලිවලට එහෙම යන්නේ නැතුව පාඩුවේ මගේ වැඩක් කරගෙන හිටියා. ඇත්තටම අපට විශ්වාස කරන්නත් බැරි විදිහේ গুপ্ত වැඩ කරන්න පුළුවන් වැඩකාරයෝ එදා හිටියා. ඒත් කරුමේ කියන්නේ ඒ ශාස්ත්‍රයේ දැන් හැල්ලු වෙලා තියෙන්නේ වැඩකාරයන්ට වඩා බොරුකාරයෝ වැඩි හින්දායි.